අද අපි ඇවිල්ලා ඉන්නේ කොතනද කියන එක මම හිතන්නේ ඔයගොල්ලන්ට දැකපු ගමන් තැන මතක් වෙනවා ඇති. ගාල්ලේ SellX කම්පියුටර්ස් වගේම කිතුලම් පිටියේ අලුත්ම බ්‍රාන්ච් එකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් හරියටම මීට අවුරුදු 3කට කලින් ඒ කියන්නේ 2020 ඔක්තෝබර් මාසෙට අපි Vini ප්‍රොඩක්ෂන් ලට පළවෙනි බිල්ඩ් එක එයාලගේ කරන්නේ. ඉතින් මේ එයාලගේ දෙවෙනි බිල්ඩ් එක මේ බිල්ඩ් එක කරන්නේ ඇයි සහ බිල්ඩ් එක ගැන අපි Viniලත් එක්ක කතා කරන ගමන්ම බලමු. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. මේමයි බා ප්‍රියදර්ශනය කණ්ඩායි බොණ්ඩයි තේ බොණ්ඩයි මම අපිට නේ යන්න බරක් වෙන්නේ. අනක ප්‍රියදර්ශනය හිතන් ඉන්නේ ප්‍රියදර්ශනයල විතරයි මේව දන්නේ කියලා. එනවා හරි. එහෙනම් මෙහෙමයි අපි මෙන්න මේ ආකාරයෙන් මදර් බෝඩ් එකට කීබෝඩ් එක ගහගන්න තමයි අපි රෙඩි වෙන්නේ. RAM එක මේ RAM එක තමයි මේ ගහමු. RAM එක ගහනවා. අයියේ මේක කොහොමද ගහන්නේ? මේ RAM එක ඔක බොහොම ලේසි වැඩේ. මේකේ අපි අන්ලොක් කරගන්න ඕන RAM slot එක. එයා දන්නේ කියලා අපි දන්නේ. අපි දන්නේ නේද? පැත්ත ඔය අනිත් පැත්ත. හරි. මේ වැඩ කරන්නේ. නෑ මෙන්න මෙතන මේ තියෙනවනේ පොඩි කට්ටයක්. ඔබ වැරදියට කියලා තද කරොත් මැදින් කැඩිලා යනවා. ඒ නිසා පොඩ්ඩක් මේ අධ්‍යාපනික වැඩසටහන ඇත්තටම අනිත් පැත්තට යන්නේ. හරියට බලන්න. මේක ඕනෙ කෙනෙකුට කරගන්න පුළුවන්. ලේසි. මෙන්න මේකට දාන්න. right then දෙපැත්තේ මේකට පද කරලා ඔකේ දානවා. මේ දෙපැත්තේ. ඔව් ඇඟිලි එක අතෙන් කරන්න අමාරුයි. right. තව තදක ගියා ඇතුළට. ගියා නෑ. ඔව් ගියා. හරි. මේ ඇත්තටම මේ ප්‍රියදර්ශන අයියා මේ කියලා දුන්නේ අපිට නෙමෙයි. මේක දන්නේ නැති අයට තමයි. දැන් තමයි ගියේ. ඒක පොඩ්ඩක් තද කරන්න ඕනේ. මට බය වුණා. මම බය වුණා මදර් බෝඩ් ඇදවි දෙන්න කියලා. ඒක තමයි. ඊළඟ එකත් අපි දාගමු. හරි. දැන් මේ ආකාරයෙන් මේම අකුරු ටික මේ එළියට එන්න මේ ලාග අකුරු මේ පැත්තට වෙන්න මේක නේ දාන්නේ. ඔය පෝට් එකේ ගහද්දි අනිත් පැත්ත ගහන්න. right. මෙන්න මේ ආකාරයෙන් මේ එහා පැත්ත. right. මේ ආකාරයෙන් දැහරනේ. එහෙනම් තද කරා. පුෂ් කරන්න. මෙන්න මේ ආකාරයෙන් තමයි ඊටම සාර්ථක ආකාරයෙන් RAM එකක් අපි ගහගන්නේ. ප්‍රියදර්ශන අය කියලා දුන්නේ අපිට නෙවෙයි RAM එකක් ගහගන්න. නෑ තවද තද වෙන්න ඕනේ. බෑ ගහනවා. අපෙන් ගෙනත් නෑ මේ පැත්තෙන් බැස්සෙන. ඩිස්ටර්බ් කරන්නේ. හරිද? හරි. එතකොට මේ හරි. හරි.
right ඉතින් ඔය විදිහට තමයි PC එක හැදුවේ විනිලත් එක්ක සෙට් එකම ඉන්නවා. තව කැමරාවකින් එහා පැත්තෙත් ඉන්නවා. මෙතන ඉෂාරයි අපි ටික සෙට් වුණා. ඉඩමදි නිසා කොහොමද දාගන්න. ඇයි PC එකක් අලුතෙන් හැදුවේ? හදපු එක අවුල් ගිහිල්ලාද? මීට හරියටම අවුරුදු 3කට කලින් තමයි ඉෂාර අපි හැදුවේ PC එක. එතකොට 2023 වෙද්දි මොකක්ද අප්ඩේට් එකට හේතුව? හරි මෙතන ගැන කියලා ගන්නකො. ඔව්. අපි එඩිට් වැඩිරික් කරා දැන් අපි අවුරුදු 3කට කලින් මතකදී අපි සුපිරි පරිගණකය කියලා වීඩියෝ එකකින් පෙන්නුවේ අපේ PC එකේ බිල්ඩ් එක. ඉතින් අපි උතුරු කොනේ ඉඳන් දකුණු කොනටම ආවා. මේ මොකද අපේ රික්වයර්මන්ට් එකත් එක්ක අපිට හොඳම තැනක් ඕන වුණා වැඩේ කරගන්න. ඉතින් ඒකට අපි තෝරගත්තේ ගිය පාරත් SellX ආයතනය. මේ පාරත් අපි SellX එකට කතා කරපුවාම අපිට අවශ්‍යතාවය පරිදි කම්පියුටරේ හදාගන්න ඔක්කොම තිබ්බා. ඉතින් කලින් බිල්ඩ් එකෙත් කිසිම අවුලක් වුණේ නැහැ මේ වෙනකන්. වැඩ කරනවා. මේ වෙනකන් තාමත් එහෙම වැඩ. අවුලකට නෙමෙයි මේ මැෂින් එක ගන්න අවුලකට නෙමෙයි. අවුලකට නෙවෙයි. මොකද ඒ දවස්වල අපි 4K ෂූට් කළේ නැහැ. අපි ඒක හැදුවේ HD quality එකකින් එඩිට් කරද්දී ඇති ගානට තමයි හැදුවේ. ඒත් දැන් අපි කැමරා අප්ඩේට් කරා. ඒකත් එක්ක අපි 4K වලින් තමයි දැන් වීඩියෝ කරන්නේ. ඉතින් එඩිට් එක තවත් පහසු වෙන්න, කලර් ග්‍රේඩින් එකෙන් පහසු වෙන්න ඕන කියන තැනදී තමයි අපිට මැෂින් එක අවශ්‍යතාවය ආවේ. ඒ නිසා ඒ කියන්නේ මේ දැනට තිබ්බ ප්‍රශ්නේ ඔයා කතා කරා මාත් එක්ක. අලුත් කැමරා එක Sony FX3. එතකොට මේ කියන්න ඕන දේ තමයි දැන් කට්ටිය 4K වලට බිල්ඩ් හදනවා. සාමාන්‍යයෙන් 6 core processor එකකින් ඔය දේ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 1650 එකකින් වුණත් වැඩේ තියෙන්නේ 4K කියලා කිව්වම දැන් drone එකකින් capture වෙන MP4 විදිහට එන 4K එක වෙනස්. professional grade එකට ගියාට පස්සේ කැමරා එකකින් එන raw footage එක වෙනස්. ඔය දෙකේ වෙනසක් තියෙනවා. ඉතින් normal අපේ Sony හරි නැත්නම් Canon හරි කැමරා එකකින් අපිට 4K ගහන්නත් පුළුවන්. හැබැයි ඒක අර raw කියන තැනට ආපුවම professional grade එකට ආපුවම අපි 2020 හැදුවේ 3700X CPU එකක් දාලා එන powerful computer එකක්. හැබැයි ඒකේ ප්‍රශ්න ආවා කියලා කිව්වා. මොනවද ප්‍රශ්න කියලා ටිකක් කිව්වොත් ඉෂාර කොහොමද එඩිට් එකේදී මොන වගේ ප්‍රශ්න දෙන්නේ කලර් ග්‍රේඩින් ඔය දේවල් වල? එඩිට් එකේදී අර අපි ප්‍රොක්සි කරගන්න ඕනේ නැත්තම් මේ එඩිට් කරන සුට්ටක් අමාරු HD මේ 4K ෆයිල් HD නම් ෂේප් අවුලක් නැහැ. ඒක ආයේ කලර් ග්‍රේඩ් කරන වෙලාවට තමයි ආයේ ගොඩක් හිර වෙන්නේ 4K ෆයිල් එක. ඒ කියන්නේ ඔයාලට ප්ලේබැක් එකක් කරන්න බෑ, කැඩි කැඩි යනවා, බලා ගන්න ප්‍රිව්‍යු එකක් බෑ. ඒක හින්දා තමයි මෙතනට යන්නේ. ඒකට හරියන්න මේක ගාගත්තා. මේකේ කන්ෆිගරේෂන් එක ගැන අයිඩියා එකක් තියෙනවද කොහොමද ගියේ කියන එක? ඔයා සජෙෂන් මතද මේව කරගත්තේ මේ ටික? අපේ තියෙන ෆයිල් වල බර හින්දා මේක තමයි හොඳම කියලා තියෙන්නේ. ඔයාමනේ රෙකමන්ඩ් කරේ. මොකද මේ ඔව් අපි කියන්න ඕනේ නේද ගිය පාරත් විරාජ්. කියන්නේ අපිට PC බිල්ඩ් කරගද්දී අපි ඔළුවට එකපාරම ආවේ කියන්නේ කවුරු හරි ඒක ප්‍රොෆෙෂනල් කරන කෙනෙක්ගේ උදව්ව වුණා. ඉතින් අපි තෝරගත්තේ ප්‍රියදර්ශන අයියා. ඉතින් මේ පාර ප්‍රියයි තමයි මෙතනත් රෙකමන්ඩ් කරා අපිට මුලින්ම. ඔව්. ඉතින් අවුරුදු 3කට කලින් ඉතින් මේ බිල්ඩ් එකත් අපිට ප්‍රියදර්ශන අයියාගෙන්ම කරගන්න ලැබිච්ච එක ගොඩක් සතුටුයි. ඔව් විරාජ් ඒත් එක්කම මේ සෙට් එක ගැන කතා කරද්දී අපි පාර්ට්ස් ලිස්ට් එක ගැන කිව්වේ නැහැ. ටක් ගාලා ගිහිල්ලා පාර්ට්ස් මොනවද තෝරගත්තේ කියන එකට අපි බලලෙමු. විනිලගේ අලුත් 4K බිල්ඩ් එකට තෝරගත්ත පාර්ට්ස් ලිස්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් SellX.lk එකට ඇවිල්ලා ඔයගොල්ලන්ටත් මේවල අලුත්ම ප්‍රයිස් දැනගන්න. ඒ වගේම වගේ කොටේෂන් එකක් හදාගන්න මේ හැම දෙයක්ම කරන්න හැකියාව තියෙනවා. ඉතින් පළවෙනිම දේ තමයි ප්‍රොසෙසර් එක. මෙතනදී අපි AMD Ryzen 7900X අලුත්ම Ryzen 7000 generation එකේ ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. මේක 12 core 24 thread CPU එකක්. ඉතින් විශේෂම කියන්න අවශ්‍ය දේ තමයි අපි ප්‍රොෆෙෂනල් ග්‍රේඩ් එකට එද්දී අපිට 6 core 8 core CPUs ප්‍රමාණවත් වෙනවා. හැබැයි එතනින් එහාට අර raw 4K වගේ footage එක වැඩ කටයුතු කරන්න ගනුදෙනු කරන්න යද්දී මේ 12 core එහෙම නැත්නම් 16 cores අපිට සෑහෙන වැදගත් වෙනවා මේක කාර්යක්ෂමව සිද්ධ කරගන්න. විනිලා සාමාන්‍යයෙන් මේ වෙනකොට උන්ගේ ප්‍රොඩක්ෂන් කටයුතුත් එක්ක කෝස් 4ක වගේ වෙනසකට ඉස්සරහට ගිහින් තිබ්බනම් තව රෙන්ඩරින් වලදී විනාඩි 2ක් වගේ අඩුවීමක් අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඒ ඇරෙන්න ලොකු performance වෙනසක් නැහැ editing වගේ file handling වගේ වැඩ කටයුතු කරද්දී editing program එකක් හරහා. ඉතින් මේ නිසා අපි මේ CPU එක තෝරගෙන තියෙනවා. ඒ වගේම තමයි Asus ROG Strix X670E Wi-Fi motherboard එකක් අපි තෝරගෙන තියෙනවා. ඉතින් මෙතනද කියන්න අවශ්‍ය දේ තමයි ROG Strix වගේ motherboard එකක් අපි තෝරගන්නේ. Asus brand එකට ගියාම අපිට Prime, Tough, Strix ඒ වගේම අලුත්ම Pro Art විදිහට range කීපයක් තියෙනවා. මෙතනදී Strix motherboard එකක් high end board එකක් විදිහට PCB layers ගාන වැඩි, components වල quality එක ඒ වගේම
මෙතනදී විශේෂයෙන්ම thermals heat sinks ගණන වැඩි මේ හැම දෙයක් එකම options එක එන්නේ. ඉතින් powerful CPU එකක් ඒ වගේම ඊළඟට අපි තෝරගෙන තියෙන powerful GPU එක. මේ හැම දෙයකටම power delivery එක stable performance එකක් ලබා දෙනවා වගේ motherboard එකත් powerful විය යුතුමයි. මේක editing build එකකටදී අනිවාර්යයෙන්ම බලන්න ඕන දෙයක්. gaming වලදී ප්‍රශ්නයක් නැහැ. course දෙකක් තුනක් වැඩි වුණොත් course හතරක් වැඩ කරයි. හැබැයි rendering එකක් 4K file handling මේ හැම දෙයකදීම ලොකු stress එකක් CPU එක සහ GPU එක ගන්න නිසා motherboard එක විශේෂයෙන්ම හොඳ quality motherboard එකක් විය යුතුයි. නැත්නම් ඕගොල්ලන්ට ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් budget එක ගැන හිතද්දී workstation වලට නම් මේ ගැනත් අවධානය යොමු කරන්න අනිවාර්යයෙන්ම. system එකේ RAM එක විදිහට අපි මෙතනදී Corsair Vengeance 32GB RAM kit එකක් තමයි පාවිච්චි කරන්නේ DDR5 DRAM 5200 MHz විදිහට. ඉතින් ඉදිරියේදී විනිලට අවශ්‍යයි නම් අප්ග්‍රේඩ් එකකට යන්න පුළුවන් 64GB දක්වාම. මේ දේවල් එක්ක අපේ graphic card එක RTX 3080 Ti graphic card එකක් 12GB VRAM එකක් තියෙන. ඉතින් දැනට තියෙන 4000 series එකට කලින් ආපු 3000 එහෙම නැත්නම් 30 series එකේ 3090 card එකට කලින් තියෙන 3080 Ti කියලා කියන්නේ සෑහෙන powerful card එකක්. raw 4K footage handle කරද්දී previews වලදී color grading වලදී විශේෂම මේකේ තියෙන CUDA cost ගන්න වගේම 12GB VRAM එක ඉතාමත් වැදගත් වෙනවා. 4K කියලා කියන්නේ drone එකකින් ගන්න එහෙම නැත්නම් normal camera එකකින් ගන්න 4K එකකින් එහාට ගිහිල්ලා ඔයාලට විශේෂයෙන්ම professional grade එකේ raw විදිහට නම් 4K එකේ එන්නේ අනිවාර්යයෙන්ම ටිකක් හොඳ graphic card එකක් CPU එකක් අවශ්‍ය වෙනවා මේවා smooth විදිහට handle කරන්න. මේ දේවල් එක්ක අපේ power supply එක වෙන්නේ system එකේ ASUS ROG Thor Platinum 1000 watt 80 plus platinum full modular power supply එකක්. ඉතින් මේ සම්පූර්ණ system එක power up කරන්න විශේෂයෙන්ම අපිට හොඳ stable power supply එකක් අවශ්‍ය වුණා. මෙතනදී ROG power supply එකක් අපි පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට කියන්න අවශ්‍ය ඔයාගේ system එක build කරද්දී ඔයාලට ගැළපෙන power supply එක මොකක්ද කියන එක තෝරගන්න දන්නේ නැත්නම් ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා පැහැදිලි කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. දැන් ස්ක්‍රීන් එකේ එහෙම නැත්නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට දාලා ඇති. සිස්ටම් එක කූල් එකේ තියාගන්න අපි NZXT කූල් එකකට ගිහින් තියන්නේ. මෙතනදී 360 කූල් එකක් අපි ෆෑන්ස් 3ක් තියෙන කූල් එකක් පාවිච්චි කරනවා. විශේෂයෙන්ම අපේ CPU එක 12 core CPU එකක් heavy workload වලදී cool එකේ තියාගන්න. මේ දේවල් එක විනීලගේ system එකේදී අපි boot drive එක විදිහට Samsung 980 Pro 1TB drive එකක් පාවිච්චි කරා. එයාලගේ OS එක ඒ වගේම software හැම එකක්ම දාගන්න. වගේම තමයි අපි මෙතනදී cache drive එකක් විදිහටත් Samsung 980 Pro 1TB drive එකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාගේ video edit එක එහෙම නැත්නම් Photoshop කරනවා නම් ඒ දේවල් After Effects වල cache එකක් හැදෙනවා. මේ cache එකට වෙනම NVMe drive එකක් දානවා නම් ඒක ගොඩක් හොඳයි responsive විදිහට වගේ වැඩ කටයුතු ටික කරගන්න. main storage එක විදිහට system එක අපි 4TB hard drive එකක් මෙතනදී පාවිච්චි කරනවා. ඉතින් 4TB hard drive එකක් ගත්තී 4K raw footage මේ හැම දෙයක්ම handle වෙද්දී තාමත් ඉක්මනින් hard drive එක fill වෙන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය වෙන විදිහට සාමාන්‍යයෙන් 2TB හෝ 4TB hard drive එකක් තෝරගන්න එක මෙතනදී වැදගත් වෙනවා. මේ හැම දෙයක් එක්කම අපේ casing එක ASUS TUF GT502 casing එක සැහෙන වෙනස් casing එකක් උසින් අඩුයි. ඒ වගේම ගොඩක් හොඳ ඉඩ කඩක් තියෙනවා motherboard එකට වෙනම. ඒ වගේම power supply අපිට වෙනම fix වෙන්නේ පැත්තකින්. ඉතින් මේ හැම දෙයක් එක්කම ගොඩක් හොඳ ඉඩ කඩක් airflow එකක් අපි මෙතනදී extra fan 3ක් දාගෙන තියෙනවා casing එක ඇතුළට filter වෙලා එයා එක එන්න GT502 එකේ එයා intakes වලට හැමතැනම filters දාලා තියෙන ගොඩක් lazy clear කරගන්න. මේ වගේ system එකක් එක්ක විශේෂම output එක අපිට බලා ගන්න වැදගත් වෙන දේ තමයි monitor එක. ඉතින් මෙතනදී විනීලා ඇවිල්ලා ඉන්න visual quality එකත් එක්ක color accuracy එක වැදගත් වෙනවා. ඉතින් මේ නිසා ASUS Pro R 27 inch monitors දෙකක් තමයි අපි මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී විනීලගේ color gradings හරහා ඒ වගේම එයාලගේ output එක එයාලට අවශ්‍ය වෙන විදිහටම අපිට සාමාන්‍ය ලෝකයේ පේන පාට ඒ විදිහටම balance කරගන්න ගොඩක් උපකාරී වෙනවා. ඉතින් ඔයගොල්ලෝ විශේෂයෙන්ම මේ විදිහේ edits කරනවා නම් Pro display එකක් තෝරගන්න පුළුවන්. factory color calibrate කරලා එන මේ ගැන reviews PC Guide LK channel එකේ දාලා තියෙනවා. right ඉතින් විරාජ්ගෙන් අහන්න තියෙන ප්‍රශ්න තමයි විරාජ් Vini production අපි 2020 හම්බෙච්ච තැන ඉඳලා මේ වෙනකොට සෑහෙන දැවැන්ත තැනක් බවට පත් වෙලා තියෙනවා. දැන් මේ දවස්වල මොකද වෙන්නේ? අලුතෙන් මොනවද වැඩ වෙන්නේ? මේ දවස්වලයි අපි දැනට තියෙන channel එකට අමතරව අපි තව channel දෙකක් create කරලා තියෙනවා.
විනි ඉන්සයිට් channel එක සහ විනි ෆිල්ම්ස් කියන එක. විනි ෆිල්ම්ස් කියන එක තාම පබ්ලිෂ් කරලා නැහැ. අපි ඒක පබ්ලිෂ් කරන්න බලන් හිටියේ. විනි ෆිල්ම්ස් එක මොකද්ද වෙන්නේ? එතකොට සාමාන්‍ය channel එකෙන් එහාට ගිහිල්ලා ඒකේ මොකද්ද? ඔව් දැනට අපි මේ දැන් තියෙන channel එක අපි කරන්නේ ගොඩක් මේ ජෝක් වීඩියෝ. Right. අරගේ පොඩ්ඩක් සීරියස් පැත්තට Short films. Short films. ඉතින් මේ අලුතින් build up කරපු කම්පියුටර් අපිට ගොඩක් උදව් වෙයි ඒ වැඩේදී. right. ඉතින් හේතුවක් උනා මේක මේක ගන්න. මේ ෆිල්ම්ස් එක යන හින්දා තමයි ඔයගොල්ලෝ මේ වගේ ලොකු එකකට ඉන්වෙස්ට් කරන්නේ. right. ඉතින් විනිලාගේ PC එක ගත්තොත් powered by Asus build එකක් තියෙන්නේ. Asus TUF 502 case in එක. එතකොට Pro Art displays දෙකක් මෙතන පාවිච්චි කරනවා 27 2K. ඉතින් color එතකොට accuracy එක මම හිතන්නේ ඔයාලගේ ෆිල්ම් එකේ වෙනම ලෙවල් එකක තියෙයි. කලර්ස් ටික ඒ විදිහටම බලා ගන්න කලර් ග්‍රේඩ් කරන්න ඔක්කොමත් එක්ක. අපි කලින් ගත්තේ මේ කලර් ඇකියුරේට් එකක් නෙවෙයි ෂාර් නේද? නෑ නෝමල් එකක් ගත්තේ නේ. රයිට්. එතකොට දැන් ඔයගොල්ලන්ට ඒ ටිකක් තියෙනවා. ඉතින් සුවපතන ඉස්සරහ වැඩ කටයුතු වලට ඒත් එක්ක මතක් කරන්න ඕනේ SellX computers විනිලාගේ මේ බිල්ඩ් එක හදන්න වගේ මීට කලින් බිල්ඩ් එක හදාගන්න ගාල්ල මාතරින් ඕගොල්ලොන්ට එන්න පුළුවන්. ඒ වගේම ලැප්ටොප් ගන්නවා නම් ඒ ෆුල් රේන්ජ් එක මෙතන තියෙන ඩෙස්ක්ටොප් එක අපි හොඳම එකක් හැදුවේ. ඉතින් 7950 මෙතනදී කියන්න ඕනේ performance ගැන කතා කරද්දී 7950 සහ 7900 එකක් තමයි මෙතනදී අපි දැම්මේ AMD වලින්. power එක අඩුයි සහ මම මෙතනදී පොඩ්ඩක් බැලුවා මීට කලින් 7950 එකේ දාපු blender test එක විනාඩියයි තප්පර 3කින් ඉවර වුණා. 7900 එකේදී course 12යි 16ක් තමයි වෙනස. හරියටම විනාඩි 1යි තප්පර 25ක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් තප්පර 22ක වෙනසක් තියෙනවා. විනීලට මොනවා හරි බිලියන ගානක ඩීල් එකක් වගේ තියෙනවා නම් තප්පර 22කින් කරගෙන රෙන්ඩරින් ඉවර කරගන්න වගේ වැඩක් තිබ්බොත් තමයි ඒකට යන්න ඕනේ. නැත්තම් මේක හොඳටම ඇති. ඉතින් සුවපතන ආයසරයක් ඒත් එකම SellX එකට thank you කියලා කියනවා මේ අවස්ථාව අපිට ලබා දීම සම්බන්ධයෙන්. ඔව් ඉතින් ආයෙත් බොහොම ස්තුතියි ප්‍රියදර්ශන ඒවාට. ඒ වගේම මම SellX එකේ ඉතින් මේ බිල්ඩ් එක කරගන්න අපි ආව වෙලාවෙ ඉඳන් අපිට ගොඩක් පහසුවක් වුණා. ඒ කාර්ය මණ්ඩලයේ සුවදශීලී සේවාවක්. ඒ වගේම ඉතින් මේ කැම දුන්න නිසා කියනව නෙවෙයි. ඉතින් මේ හරිම සුවදශීලී සේවාවක් එක්ක ඉතින් අපිට ඉක්මනටම වැඩේ කරගන්න පුළුවන් වුණා. ඉතින් හැමෝටම ස්තුතියි මේ වැඩේ පිටිපස්ස හිටපු. right. හරි. එහෙනම් මේ වගේ වීඩියෝස් එක ආයෙ හම්බෙමු. subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු.